නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අදත් ධර්ම දේශනාව තුළින් ඔබේ ජීවිතයට ඉතාම වැදගත් බුදුරජාණන් වහන්සේගේ ධර්මය තුළ සඳහන් වෙන බොහොම ලස්සන ධර්ම කරුණු රැසක් තමයි අද දවසෙත් අපේ ධර්මානුශාසනාව තුළින් සාකච්ඡා කරන්න. පිංගතුනේ, අද අපි විමසලා බලන්නේ මේ ඥාති ප්‍රේතයන්ට පින් ලැබෙන ආකාරය, ඒ වගේම මිය පරලොව ගිහිල්ලා ප්‍රේත ලෝකවල ඉන්න ඥාතීන්, බොහෝ වෙලාවට පින් අපේක්ෂාවෙන් ඉන්න ඥාතීන්ට ඔබ කරන පින් දහම් සමහර වෙලාවට පින් ගන්න පුළුවන්ද, පින් ගන්න බැරිද, ඒ වගේ ප්‍රශ්න බොහොමයක් බොහෝ දෙනෙක් තුළ ඇති වෙනවා. බොහෝ වෙලාවට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා තමන්ගේ ඥාතීන් මිය පරලොව ගියාට පස්සේ ඒ ඥාතීන්ව සිහිපත් කරලා පින් අනුමෝදන් කිරීම කෙනෙක්ගේ යුතුකමක් වෙනවා. ඒක ඥාති සංග්‍රහයක්. ඔබේ දෙමව්පිය වෙන්න පුළුවන්, ඔබේ ඥාතියෙක් වෙන්න පුළුවන්. කෙනෙක් මිය පරලොව ගියාට පස්සේ ඒ කෙනා සිහි කරලා ඔබට කරන්න පුළුවන් එකම දේ තමයි පින් දහම් කරලා ඔවුන්ට පින් අනුමෝදන් කිරීම. අතින් අතට යමක් දෙන්න පුළුවන්කමක් නෑ. බොහෝ වෙලාවට ඔබේ දෙමව්පියෝ ඥාතීන් මේ අය ජීවතුන් අතර ඉන්න ඇද්දින ඔබට අතින් අතට යමක් දෙන්න පුළුවන්කම තියෙනවා. සමහර වෙලාවට අවුරුදු කාලේනකොට දෙමව්පියන්ට ඥාතීන්ට ඔබ අලුත් ඇඳුම් අරගෙන අතින් අතට ඇඳුමක් දෙන්න පුළුවන්. ආස කරන ආහාරපාන කෑමබීම ගෙනහල් අතින් අතට යමක් දෙන්න පුළුවන්කම තියෙන. හැබැයි මිය පරලොව ගිය ඥාතීන් සමහර වෙලාවට ප්‍රේතාපායවල් වල සමහර තැන්වල ඉඳගෙන පින්ගන්න පුළුවන් තැන්වල හිටියෝ. හැබැයි ඒ ඥාතීන්ට වෙනද වගේ අතින් අතට යමක් දෙන්න පුළුවන්කමක් නෑ. ඔබට පුළුවන් එකම දේ තමයි ඔවුන් වෙනුවෙන් පින් දහම් කරලා ඒ පින් ඔවුන්ට අනුමෝදන් කිරීම. එහෙම පින් අනුමෝදන් කිරීම තුළ පින්ගන්න පුළුවන් තැන්වල ඉන්න ඥාතීන් සාධකාරදිදී ඒ පින් අනුමෝදන් වෙනවා. එතකොට ඔවුන්ට ඒ පිනට අනුව ඒ සැප සම්පත් පහළ වෙන. බුදුරජාණන් වහන්සේගේ දේශනාතර ප්‍රේත කොට්ටාස ගණනාවක් ගැන ධර්මයේ සඳහන් වෙනවා. බොහෝ වෙලාවට කෙනෙකුට හිතෙන්න පුළුවන් මිය පරලොව ගිය හැමෝම පින් ගන්නවද. පිංගතුනේ, මිය පරලොව යන ඥාතීන් අතර සමහරු මරණින් මත්තේ බොහෝ බලවත් අකුසල් බලවත් වෙලා මරණින් මත්තේ නිරයට වැටෙන්න පුළුවන්. අපි දන්නේ නෑ කොහේ යනවද කියලා. අපි හිතමු කෙනෙක් මරණ මංචකේ අකුසලයක් බලවත් වෙලා නිරේටම වැටුණා කියලා. මේ මනුස්ස ලෝකේ ඥාතීන් 7 දවස් පින්කම් කරනවා, 3 මාස පින්කම් කරනවා, අවුරුද්දේ පින්කම් කරනවා, සමහර වෙලාවට ඔවුන්ට පින් දෙනවා. හැබැයි මේ මොන පින්කම් කරත් නිරේ ඉන්න කෙනාට ඒ පින් ගන්න පුළුවන්කමක් නෑ. ඔහුට ඒ පින් ලැබෙන්නේ නෑ. ඔහුට ඒ පින් ගන්න පුළුවන්කමක් නෑ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ පෙන්නනවා යම් කිසි කෙනෙක් නිරේට වැටුනොත් පින් ගන්න බැරි අභව්‍ය ස්ථානයක් තමයි නිරේ කියලා කියන්නේ. ඊළඟට යම් කිසි කෙනෙක් තිරිසන් ලෝකෙ උපදිනවා. ඔබ දැකලා ඇති තිරිසන් සත්තු මේ කවුරුත් දෙන පින් නිසා තිරිසන් සත්තුන්ට ආහාර පාන පහළ වෙලා කුසගිනි නිවෙනවා නෙවෙයි. ඒ තිරිසන් සත්වයන් තම තමන්ට ආහාර පාන ඔවුන් හොයාගන්න. සමහරු ගස්වල ගෙඩි, එක්ක පොතු, සමහර වෙලාවට නොයෙක් දේවල් සතුන් ආහාර කරගෙන ගොදුරු කරගෙන ජීවත් වෙන තිරිසන් සත්තු ඉන්නවා. ඔවුන් යම් කිසි දෙයකින් සමහරලාවට ගස්වල තියෙන මල් පැණි වෙන්න පුළුවන්, ගෙඩියක් වෙන්න පුළුවන්, කුණු වෙලා යන දෙයක් වෙන්න පුළුවන්. යම් කිසි ආහාර පාන ඔවුන්ම හොයාගෙන ගිහිල්ලා ඔවුන්ගේ කුසගිනි නිවා ගන්න. ඒ ඇරෙන්න පෙර ජීවිතේ ඥාතීන් නෑදෑයෝ දෙන පින්කම් නිසා, ඒ කරන පින් නිසා තිරිසන් ලෝකේ ඉන්න සත්වයන්ට ආහාර පාන පහළ වෙනව නෙවෙයි. ඊළඟට පිංගතුනේ, අපි හිතමු මිය පරලොව යන කෙනා මරණ මංචකේ කරපු පිනක්ම බලවත් වෙලා එයා මනුස්ස ලෝකෙට මාව කියලා හිතන්. දැන් එයා මනුස්ස ලෝකෙ ඉපදිලා ජීවත් වෙනවා. සමහරලාවට යාගේ පෙර ජීවිතේ ඥාතින් අනේ අපේ අම්මා නැති වෙලා දැන් අවුරුද්දයි, අවුරුදු 5යි, අවුරුදු 10යි, දැන් මේ 20 වෙනි අවුරුද්ද එහෙම සිහි කර කර එහෙ පින් කරනවා වෙන්න පුළුවන්. හැබැයි
මනුස්සලෝක ඉන්න කාටවත් එහි පින්කං කරනකොට ගෙවල් වල කෑමබීම පහළ වෙන්නේ. තමන්ට ඇඳුම් පැළඳුම් වස්ත්‍ර පහළ වෙන්නේ. එතකොට මනුස්සලෝක ඉපදුනොත් දන්නෙත් නෑ පෙර ජීවිතේ නෑ දැවෙහි පින්කං කරත් ඒ පින් අරගෙන ඔවුන් සුවපත්වෙනවා නෙමේ. එතකොට කෙනෙකොට හිතෙන්න්න පුළුවන් ඉතින් එහෙමනං ඒ පින අහක යනවත්. බුදුරජාණන් වහන්සේගෙන් ඔය ප්‍රශ්නෙම ජානුස්සෝනි කියලා බ්‍රාහ්මණයෙක් අහනු. ස්වාමීනී භාග්‍යතුන් වහන්ස අපි ඥාතීන් උදෙසා පින් කරනවා පින්කං කරන ඔවුන්ට පින් දෙනවා. මේ පින් ඔවුන් ගන්නවද. පින්ගන්නේ නැති වුණොත් පින්ගන්න බැරි වුණොත් ඒ පින අහක යනවද කියලා ඇහුව. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා බ්‍රාහ්මණය මේ දීර්ඝ සංසාර ගමනේ අපේ ඥාතීන් වෙච්ච පිරිස මෙපමණයි කියලා අපිට ඉලක්කමකින් කියන්න පුළුවන්කමක් නෑ. සමහර වෙලාවට අපි හිතන්නේ අනේ අපි මේ ජීවිතේ අනේ අපේ නැතිවෙච්ච අම්මා කියලා හිතනවා. හැබැයි ඒ අම්මා සුගතියක ඉන්නවා කියලා හිතමු. පෙර සංසාරේ අම්මාවරු වෙච්ච කී දෙනෙක් නම් පින්ගන්න බලාගෙන නැද්ද අපේ ඥාති සම්බන්ධතා ඇති. මොකද ප්‍රේත ලෝකයකට වැටුනොත් දුගතියකට වැටුනොත් අවුරුදු සමහරු ලක්ෂ ගණ බුද්ධාංකුර ගනම් ප්‍රේත අපායි දුක් විඳිනවා. ඒ නිසා ඔබහල ඇති දවසක් සාරිපුත්ත මහරහත්තන් වහන්සේ උන්වහන්සේ ප්‍රඥාවන්තයන්ගෙන් අග්‍රම කෙනා ධර්ම සේනාධිපතින් වහන්සේ මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ පිණ්ඩපාතෙ වඩිනකොට ඇට සැකිල්ලක් වගේ ප්‍රේතියක් පෙනී හිටියා පඳුරක් අස්සේ ඉඳන් ඉදිරියට ඇවිල්ල සාරිපුත්ත මහරහතන් වහන්සේ වඩින පාරි තමන්ව පේන්න සැලැස්සුව. සාරිපුත්ත මහරහතන් වහන්සේ බැලුවා මුළු ඇගේම මස් කඩා හැලින ප්‍රේතිය. මේ ප්‍රේතිය තමන්ගේ කය ගණ කරගෙන තමයි සාරිපුත්ත හාමුදුරු ඉදිරියේ පෙනී හිටිය තමන්ගේ සුරූපය පෙන්නවා. මුළු ශරීරයේම දුර්ගන්ධයක් හමනවා. ඇගේ මස් කඩා හැලෙනවා. බොහෝ දුක්විදින විරූපී ප්‍රේතිය. සාරිපුත්ත මහරහතන් වහන්සේට හිතුනානේ මෙහෙමත් අකුසල් කරලා සංසාරිකරපු අකුසල් ගෙවන සත්වය අමනුස්යෝ ඉන්නවානේ කියලා උන්වහන්සේ අනුකම්පාවෙන් ඒදිහා බලලා උන්වහන්සේ පිණ්ඩපාත යන ගමන ඉදිරියට වැඩිය. එහෙම වඩිනකොට මේ ප්‍රේතිය ඇහෙන්න කියන අනේ ස්වාමීනි අහක බලන් යන්න එපා කීවා. මම ඔබවහන්සේගේ ආත්ම 5කට කලින් අම්මයි කීවා. ඒ වෙලාවේ සාරිපුත්ත මහරහතන් වහන්සේ නතර වෙලා උන්වහන්සේ නුවණින් අධිෂ්ඨාන කරලා බැලුවා මේ ප්‍රේතිය කියන දේ සත්‍යක්ද. එහෙම බලද්දි උන්වහන්සේට වැටහුණා මේ ප්‍රේතිය කියන්නේ සත්‍යයක්. ආත්ම 5කට කලින් එදා අම්මා ඒ ජීවිතේ රැස් කරගත් අකුසලයක් තුළ මරණින් මත්තේ දුගතියට වැටුණ ප්‍රේත අපාය අවුරුදු දසදහස් ගණන් තාම ප්‍රේතිය. ආත්ම 5කට කලින් එදා මනුස්සලෝක ඉන්න කාලේ ඒ අම්මගේ කුසෙන් දරුවෙක් හැටියට බිහිවෙච්ච කෙනා තවත් ආත්ම කීපයක් ඉපදිලා මේ වෙනකොට රූපසාරී බැමිණියගේ දරුවෙක් හැටියට එදා ඉපදිලා උතුම් අරහත්වයට පත්වෙලා දෙව් මිනිසුන්ගේ වන්දනා ලබමින් ධර්ම සේනාධිපතින් වහන්සේදා වැඩම කරනු. හැබැයි ආත්ම 5කට පෙර අම්ම වෙච්ච කෙනා තාම ප්‍රේතලෝක ප්‍රේතියක් හැටියට දුක්විදිනවා. මේ ප්‍රේතිය පෙනීඉඳලා කිව්ව සාරිපුත්ත හාමුදුරුවෝ අහනවා ප්‍රේතිය නුඹ මා ඉදිරියේ පෙනීදියේ මොනවද අපේක්ෂාව මොනවද මගෙන් ඉල්ලන්නේ. එතකොට කියනවා අනේ ස්වාමීනී සා පිපාසාවෙන් මගේ ඇඟම දනවා කියව. ඔබ වහන්සේට පුළුවන් නම් මං ගැන අනුකම්පා කරලා අනේ මට පින් ටිකක් අනුමෝදන් කරන්න. කවුරුත් නෑ කියව මාව සිහිපත් කළ මට පින් ටිකක් දෙන්න. අනේ ස්වාමීනී මට පින් ටිකක් අනුමෝදන් කරන්න කියව. එතකොට සාරිපුත්ත හාමුදුරුවෝ විමසනවා ප්‍රේතිය නුඹ මෙච්චර කාලයක් ප්‍රේතලෝකයේ කුසගින්න නිවාගත්තෙ කොහොමද. නුඹ කුසගින්න නිවාගන්න ආහාර හොයාගන්න කොහොමද. ඔන්න බලන්න ප්‍රේතයන්ගේ ආහාර ගැන මේක තියෙනවා සාරිපුත්ත මාතා කියල පේතවත්තුවේ සඳහන් වෙන ඔබට පේතවත්තු අරගෙන බැලුවොත් සාරිපුත්ත මාතා කියන පේතවත්තුව කියෝගෙන ගියහම එක සඳහන් වෙනවා. මේ ප්‍රේතිය කියනවා ස්වාමීනී කුසගින්න නිවාගන්න මගේ ආහාර තමයි කියනවා දරුවෝ ලැබෙනකොට ගලන ගැප්මල ඒ අපි ආග්‍රහණය කරනවා. ඒ තුළින් යම් මට්ටමකට කුසගින්න නිවෙනවා කියන. මිනි පිච්චෙනකොට උතුරලා යන උරුණු තෙල් ඒවා අපි ආග්‍රහණය කරන මනුස්්‍යයෝ කනුව බොනවගේ කනුවන්නේ මේ ප්‍රේතියෝ කරන්න ඒව ගන්ධ ආග්‍රහණය කරන. ඊළඟට මළමිනීවල ඕජාව ඒ ආග්‍රහණය කරනවා කිය. අසූචි මළමුට්ට මේ දුර්ගන්ධය හමන මේ පිළිකුල් දේවල් ආග්‍රහණය කිරීමෙන් විතරයි කෙන කුසගින්න නිවෙන්.
සමහර වෙලාවට ඔබට මේවා කියන කොටත් ඇහෙන කොටත් හිතෙන්න්න පුළුවන් අපෝ මහා පිළිකුල් දේවල්න කිය. හැබැයි ඒ සත්වයන්ට ඒව තමයි ආහාරවෙන්. ඔබ හිතන්න ඔබට අසූචි පිළිකුල්ලුනාට ඌරෙකුට ඌරට ඒක සුදහභෝජනය වගේ අසූචි කියන්න ඔහුගේ ආහාරය. ඒ වගේ තමයි සමහර පනුවෝ ඉන්නවා සමහර සත්වයෝ ඉන්නවා ඔවුන්ගේ ආහාර තමයි ඒවා. ඒ වගේ කුසගින්න වැඩි වෙනකොට වෙන කිසිම දෙයකින් කුසගින්න නිවෙන් නැත්න. කුසගින්න යම්මට්ටමින් හරි නිවෙන දෙයක් තියෙනවන ඒක පිළිකුල්ලුනත් ඒ ආහාරයට ගන්න සත්වයෝ ඉන්නවා. දැ මනුස්්‍යයෝ ගැනම හිතන් කෙනෙකුට සල්ලි තියෙනවනං කෑම බීම ටික හොයාගන්න පුළුවන්නම් මොනවා හරි හොඳ දෙයක් කනෝ. හැබැයි මිනිස්සු ඉන්නවා මේ ලෝකයේ ඉදාවේලවත් හම්බ කරගන්න බැරුව. හොඳට ආහාරයක් ගන්න බැරි බොහෝ අසරණ මිනිස්සු සමහර වෙලාවට කන්න නැති වෙනකොට පිළුණු වෙච්ච දේවල් පවා කනෝ. ඔබ අහල ඇති බැමිනිතියා සහ ඇතිවෙච්ච වෙලාවේ ලංකායි විශාල නියගයක් දුර්භීක්ෂයක් ඇතිවෙච්ච වෙලාවේ. එදා මිනිස්සු කන්න නැති වෙනකොට දරුණු වෙලා අන්තිමට මිනිමස් කන්න පෙළඹුණා කියෙන්. එතකොට මිනිස්සු කන්න නැති වෙනකොට ඕනැම දෙයක් ඔබ දැකල ඇති සමහර හිඟන්න බඩකින් නැතිවෙච්ච මිනිස්සු කුණු භාක්‍ය අවසන ඔබ දැකළ ඇති. එතකොට අපිට පේනවා කුසගින්න දැනෙනකොට පිළුණු වෙච්ච දෙයක් වේවා නොකරන දෙයක් වේවා කුසගින්න නිවාගන්න ඕනෙම දෙයක් කන්න මනුස්සෙක් පෙළමෙන. ඒ වගේ තමයි මේ ප්‍රේත කොට්ටාසා. මේ ප්‍රේතයන්ගේ කුසගින්න නිවෙන්නේ එවැනි පිළිකුල් දේවල් තුළින් විතර නං ඔවුන් අකමැත්තෙන් වුනත් ඒද ආග්‍රහණය කළ කුසගින්න නිවාගන්න පෙළමෙනවා කුසගිනි වේදනාව දරාගන්න බැරි නිසා. තැන් හිතන මනුස්සලෝකෙනම් කන්න නැත්නං දවස් කීපයක් ඉවසලා ඉඳලා කන්න නැතිවුණුත් මැරෙනවා. දවස් කීපයක් හිදී. හැබැයි ආහාර නැතිවීම තුළ මරණයට පත්වෙලා කොහි හෝ උපත කරා යන. හැබැයි මේ ප්‍රේතයෝ කියලා කියන්නේ සියුම් ශරීර ඇති කොටසක්. අර අකුසලේ ගෙවෙනකන් චුතවීමක් වෙන්න වේදනාව විඳිනවා වේදනාව දැනෙනවා. විලාප දෙනවා ඔළුවට ගහගන්නවා බිම හැපෙනවා පෙරලෙනවා පපුෝට ගහගන්නවා කුසගිනි වේදනාව විඳිනවා. හැබැයි ආත්මෙන් චුත වෙලා යන්නේ. එතකොට අපිට පේනවා අපි පින් දහම් කරලා ඒ පින් අනුමෝදන් කරනකොට ඒ කරන පිනට අනුව ඥාතීන්ට පින්ගන්න පුළුවන් තැන්වල ඉන්න ඥාතීන්ට පින් ලැබෙනවා. හැබැයි පින්වතුනි ප්‍රේත කොට්ටාස ගණනාවක් ගැන ධර්මයේ සඳහන් වෙනවා. ඔබ සමහර වෙලාවට ඔය අහලා තියන්නේ එක ප්‍රේත කොට්ටාසයක් දෙකක් කෙනෙක් හිතන්න පුළන් ඔය ඔක්කොම ඉතින් එකයි තමයි ඔක්කොම ප්‍රේතියෝන කියල. හැබැයි ධර්මී බුදුරජාණන් වහන්සේ ප්‍රේත කොට්ටාස ගණනාවක් පෙන්න්න. එක ප්‍රේත කොට්ටාසයක් තමයි වන්තාස කියල ප්‍රේත කොට්ටාසයක් ඉන්න. මේ ප්‍රේත කොට්ටාසේ සෙම් සොටු විතරයි කෙන ආහාර කරගන්න. මේ වත්තාස කියන ප්‍රේත කොට්ටාසේ සෙම් සොටු පමණක් ආහාර කරගන්න ප්‍රේත කොටස. කවුරු හරි හොටු ටිකක් සූල්ල විසි කරාන කාර්ල කෙළ ගැහුවන ප්‍රේතයෝ මේවා ආග්‍රහණය කරනවා කියෙන මේක උරාබනොක මේක මිනිසුන්ගේ හැට පේන දෙයක් නෙමේ. ඒවා ආහාර කරගන්න එක ප්‍රේත කොට්ටාසයක් ඉන්නවාකි. ඔවුන්ට පින්ගන්න බෑ. දැන් බලන්න සමහරලාවට ඔබට මේ ප්‍රේතියෝ කියපු ගම ආකොහොම දෙහිම වෙන්න කියලා හිතෙන පුළුව. හැබැයි සමහර වෙලාවට මේවා ආහාර කරගන්න සත්තු ඉන්න. සමහරලාවට ඔබ විසි කරන දේ දැන් හිතන්න කෙනෙක් සමහරලාවට කෙනෙකුට මොනවහරි කාපු දෙයක් කටෙන් කාරලා විසි කරා කියල් ඒක වහගන්න කූමි නැද්ද. ඒක ආහාර කරගන්න සත්තු නැද්ද. ඒ වගේ තමයි ප්‍රේතියෝ. ඔවුන්ගේ ආහාර ඔවුන් මේක උරාබීල උන් ආග්‍රහණය කරලා ඒකෙන් කුසගින්න නිවාගන්න. ඒ වගේ හැබැයි ඒ ප්‍රේත කොට්ටා සිට පින්ගන්න බෑකි ඔවුන් සෙම්සොටු පමණ ආහාර කරගන්න කොච්චර නෑදෑව පින්කං කළ පින් දුන්නත් ඔවුන්ට පින් අරගෙන සුවපත්වෙන්න බෑ. ඊළඟට කුණු පාස කියල ප්‍රේත කොට්ටාසයක් ගැන සඳහන් වෙනවා. මේ කුණු පාස කියන ප්‍රේතයක් මිනිසුන්ගේ සතුන්ගේ මලකුණු තමයි කෙන ආහාර කරගන්න වෙන කිසිම පිනක් අනුමෝදං වෙන්න බෑකි. කොච්චර පින්කං කළ මහා පින්කං කළ ඥාතීන් සිහිකර කර පින් දුන්නත්. මේ මිය පරලව ගිහා කෙනා ඉපදිලාඉන්නේ කුණු පාස කියන ප්‍රේත කොට්ටාසේ නං ඔහුට ඒ පින් ගන්න පුළුවන්කමක් නෑ. ඔහු මලකුණු වල ඕජාව මිනි කුණු වෙලා යනකොට ඔබ දන්නවා විශාල දුර්ගන්ධයක් හමනු. හැබැයි මිනිස්සුන්ට සමහරුන්ට ඉන්න පුළුවන්කමක් නෑ. ඒ මලමිනීවල දුර්ගන්ධී දැන් බලන්න මිනී පැත්තකතීම ඔබ හිතන්න සතෙක් මැරිලා කුණු වෙලා. සමහර වෙලාවට සත්තු මැරිලා ගෙවල්ලොල එක්කොමියු කුණු වෙලා සමහරලාට සර්පයෙක් මැල්ල කුණු වෙලා මොකෙක් හරි සතෙක්
ඉඩමේ වත්තක කුණු වෙලානං ඒ ඉඩමවත් ඉන්න බැරි විශාල දුර්ගන්ධයක් මිනිස්සුන්ට දැනෙනවා. හැබැයි ඒ දුර්ගන්ධය හොයාගෙන එනවා අමනුස්්‍යයෝ. කුණු පාස කියන ප්‍රේතයන් එවැනි දුර්ගන්ධය සතුම් මැරිච්ච මලකුණුවල මනුස්්‍යයන්ගේ මල කුණුවල මේ මිනි කුණුවල ගලන දුරුගන්ධය ආග්‍රහණය කරමින් ඒක උරාබමින් ඒ තුළ කුසගින්න නිවාගන්න අමනුස කොටස් ඉන්න. ඒවා ආහාර කරගන්න පනුව ඉන්න. ඒවා ආහාර කරගන්න සත්තු ඉන්න. සමහර සතෙක් මැරිලා කුණු එනකොට මල කුණේ කුණු ගඳට ඇදිලා එන සමහර කබරයෝ ඉන්න සත්තු ඉන්න ගිජුලි හිනියෝ ඉන්න මේ මස් කඩාගෙන ගිහිල්ලා ආහාර කරගන්න පනුව ඉන්න. ඒ වගේ ඒවා ආහාර කරගන්න ඇදිලා එන අමනුස්සයෝ ඉන්න. ඒ අමනුස්්‍යයන්ට කියන කුණු පාස කියන ප්‍රේත කොට්ටාස ඒ අයට පින්ගන්න පුළුවන්කමක් නෑ කියෙන්. ඊළඟට තවත් ප්‍රේත කොට්ටාසයක් තමයි අසූචි ආහාර කරගන්න ප්‍රේතයොයින්. ඒ අයට කියන ගූත කාදක කියල ප්‍රේත කොට්ටාසය. මේ ගූත කාදක කියන ප්‍රේත කොට්ටාසයට වෙන කිසිම දෙයක් ආහාර කරගන්න බෑ ඔවුන්ට එකම ආහාරයයි අසූචිවල ඒ දුර්ගන්ධය ආග්‍රහණය කරමින් අසූචි විතරයිකෙන ඔවුන්ට ආහාර කරගෙන කුසගින් නිවාගන්න පුළුවන්. අර අසූචි ආහාර කරගන්න පනුව ඉන්නවා සමහරලාවට ඌරෝ අසූචි ආහාර කරගෙන ජීවත්වෙනවා. ඒ වගේ ගූත කාදක කියන ප්‍රේතයනුත් අසූචි තමයිකෙන ආහාර කරගෙන ජීවත්තේ. ඔවුන්ට වෙන කිසිම පින්දුන්නට පින් අරගෙන සුවපත්වෙන්න පුළුවන්කමක් නෑ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කටින් ගිනි දැල් විහිදෙන ප්‍රේත කොට්ටාස ඉන්නවා කිය. ඒ අයට සඳහන් කරන්නේ අග්නි ජාලමුක කියන ප්‍රේත කොට්ටාස. ධර්මී සඳහන් වෙනවා එවැනි ප්‍රේතයම් බොහෝ දෙනෙක් ගැන ධර්මී සඳහන් වෙනවා. දවසක් මුගලම් මහරහතන් වහන්සේ ලක්කන මහරහතන් වහන්සේ සමඟ ගිජ්ජකූට පරොත්තෙන් පහලට බැහැගෙන වඩිනකොට එක තැනකදි දකින අහසේ පාවෙලා යනවා මුළු ශරීරෙම ගිනිගන්න ඇඳගෙන ඉන්න වස්්‍ර ගිනිගන්න අහසේ පාවෙලා කෑග ගහ යන විශාල ප්‍රේතෙක් අහසේ දකිනවා මුගලං හාම උන්හසේ පුදුමෙන් වගේ බලනවා හරිම පුදුමයි. ගිනි බෝලයක් යනවා වගේ මුළු ශරීරෙම ගිනිගන්නවා විලාප දෙනවා කෑගහනෝ අහසේ දැවි දැවී පාවිපාවියන. ඒ වෙලාවේ ලක්කන හාමුදුරුවත් වටපිට බැලුව මේ කාවද බලන්න කියලා උඩ බැලුව වටපිට බැලුව අනේ උන්වහන්සේට පේන්න. උන්වහන්සේ අහනවා අනේ ස්වාමීනි උභහන්සේ කාවද දැක් යනේ මට පෙන්වන්න මට කියන්න කිව්වා. එතකොට මුගලන් හාමුදුරුවෝ කියනවා දැන් මගෙන් අහන්න එපා. බුදුරජාණන් වහන්සේ ළඟදී අහන්න එතනදි කියන්නම් කිව්ව. එදා පිණ්ඩපාතේ වැඩම කරලා බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න ගියා. එදා තථාගතයන් වහන්සේ වේළුවනාරාමේ ගිජ්ජකූට පර්වතයේ පාමුල ඒ රජගහ නුවරමයි වේළුවනේ පිහිටලා තිබුණේ. බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න ගිහිල්ලා වන්දනා කළ එකත් පසකින් වාඩි වෙලා ලක්කන හාමුදුරුවෝ කියනවා ස්වාමීනී භාග්‍යවතුන් වහන්සේ අද අපි පිණ්ඩපාතේ වඩින්න මේ ගිජ්ජකූට පර්වතයෙන් පහලට බැහැගෙන එනකොට මේ මොග්ගල්ලාන පුදුමෙන් වගේ අහස දිහා බලාගෙන හිටියගේ. මම ඇහුවට කිව්වෙම නෑ කිව්වා. බුදුරජාණන් වහන්සේ ළඟදි විතරක් කියන්නක් කිව්වා. අනේ ස්වාමීනී ඒ ගැන දැනගන්න කැමතියි කිව්වා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාළ මොග්ගල්ලාන කාවද ඔබ දැක්කේ? මුගලන් හාමුදුරුවෝ කියනවා ස්වාමීනී භාග්‍යවතුන් වහන්සේ මං අමුතුම විදිහ අමනුස්සයෙක් දැක්කා. කටින් ගිනි දැල් විහිදෙනවා මුළු ශරීරෙම ගිනි ගන්න ශරීරයක් තියෙන. අහසේ පාවි යන අමනුස්සේ. බුදුරජාණන් වහන්සේ වදාළ මොග්ගල්ලාන ඔය අමනුස්්‍යය ඔයිට කලින් මාත් දැක්ක කියනවා කිජ්ජකූට පර්වතයේදී. හැබැයි තථාගතයන් වහන්සේ මේ වෙනකං කාටවත් ඒ ගැන දේශනා කරේ නෑ කිය. ඒකට හේතුව තමයි කිව බුදුරජාණන් වහන්සේ බුදුවැසින් දැකපු දෙයක් දේශනා කරද්දී එදාමට සාක්කිකාරයෙක් දැකපු කෙනෙක් හිටිය නෑවෙන්. ඉර්දි බල සම්පන්න භික්ෂුවක් හත් එදා හිටිය නෑ. යම් කිසි කෙනෙක් බුදුරජාණන් වහන්සේ මේක දේශනා කරද්දි සැකකරොත් පෘතජ්ජනයට සද්ධාව පිහිටපු නැති කෙනෙකුට සැක ඇති වෙන්න පුළුවන්. ඔහොමත් සත්‍යයෝ ඉන්නවද කවුද දැක්කේ දැකපු අයි ඉන්නවද ඔප්පු කරන්න පුළුවන්ද ඔය වගේ අදහස් බොහෝ දෙනෙකුට ඇති වෙන. එතකොට බුදුරජාණන් වහන්සේ දැකලා දේශනා කරද්දි කාට හරි එවැනි සැක සංකා ඇති වුණු. ඒ කෙනාට බොහෝ කාලයක් අහිත පිණිස දුක පිණිස ඒක හේතු වෙනවා. ඒ නිසයි මොග්ගල්ලාන තථාගතයන් වහන්සේ ඔහු ගැන දේශනා කරේ නැත්තේ. නමුත් දැම්මට සාක්කිකාරයෙක්කින්නවා මේ මුගලන් හාමුදුරුවොත් ඒ අමනුස්්‍යයා ඒ විදිහටම දැකලා. මහණෙනියොය වෙන කවුරුත් නෙමේ කාශ්‍යප බුද්ධ ශාසනයේ මේ වගේ අකුසල් කරපු කෙනෙ. එදා නිරේට වැටිලා දුක්විඳලා
ඉතිරි අකුසල විපාක ගෙවන්නයි කියන ඔය වගේ ප්‍රේතයෙක් වෙලා අහසේ ගින්නෙන් දැවෙමින් ගිනි ජාලාවක් වගේ කෑගගහ විලාපදිදී කටෙනුත් ගිනිදැල් හටගන්නවා. මුළු ශරීරයෙන්ම ගිනිදැල් පිට වෙනවා. ඒ ගින්නෙන් තමන්ම දැවෙනවා විලාපදිදී අහසේ පාවි පාවි යනවා. එවැනි ප්‍රේතයන් ධර්මය හඳුන්වන්නේ අග්නි ජාලමුඛ කියන ප්‍රේත කොට්ටාසේ. ඒ අයටත් පින් ගන්න බෑ කියන. එතකොට අපි කොච්චර පින් දෙන්න උත්සාහ කරත් ඒ ප්‍රේතයන් පින් අරගෙන සුවපත් වෙන්නෙත් නෑ. ඊළඟට තවත් ප්‍රේත කොට්ටාසයක් ගැන ධර්මයේ සඳහන් වෙනවා. ඉන්දිකටු තුඩවල් වගේ ශරීරයේ පිහිටලා තියෙනවා ශරීරේ රෝමකූප. ඒ අතර තව ප්‍රේත කොට්ටාසයක් ගැන සඳහන් වෙනවා. එතන විශාල බඩක් තියෙනවා කියන. මහා හැලියක් වගේ විශාල බඩක් තියෙන ඉන්දිකටු තුඩක් වගේ පුංචි කටක් කියනවා තියෙන. ශරීරේ රෝමකූප උල්ව ඉන්දිකටු වගේ පිහිටපු ප්‍රේතයෝ ඉන්න. මේ ඉදිකටු තුඩක් වගේ තියෙන කටක් තියෙන ප්‍රේතයන් ඔවුන් හඳුන්වන්නේ සූචිමුඛ කියන ප්‍රේත කොට්ටාසි හැටියට. එතකොට මේ සූචිමුඛ කියන ප්‍රේත කොට්ටාසි ප්‍රේතයන්ට පින්ගන්නත් බෑ ආහාරයක් ගන්නත් බෑ. කුසගින්න දැනෙනවා විශාල කුසගින්නක්. මොකද විශාල බඩක් තියෙන මහා හැලියක් වගේ බඩක් තියෙනවා කියලා. කුසගින්න දැනෙනවා ආහාර හොයාගෙන යනවා. ආහාර තමයි අර පිළිකුල් දේවල්. හැබැයි ඒ හොයාගෙන ගියාට පුංචි කටක් ඉන්දිකට තුඩක් වගේ පුංචි කටක් කියනවා කර්මාන්රූපිය ඔහුට පිහිටන්. දැන් හිතන්න කෙනෙකුට පුංචි කටක් නම් තියෙන්නේ. බඩකින්නක් තියෙනවා. විශාල ආහාර ප්‍රමාණයක් කොහේ හරි මලකුණක හරි කොහේ හරි තියෙනවා. හොයාගෙන දුවගෙන යනවා කුසගින්න වැඩි. හැබැයි කාගන්න බෑ. ආහාර කරගන්න බෑ. ආග්‍රහණය කළා හරි උරා බොන්නවත් පුළුවන්කමක් නෑ පුංචි කටක් තියෙන. මෙහෙම උපදින්නේ අකුසල විපාකවලටම. සංසාරේ කරපු මහා අකුසල විපාකයක් නිසා මෙවැනි ප්‍රේතයෝ වෙලා උපදින. එතකොට මේ සූචිමුඛ කියන මේ ප්‍රේත කොට්ටාසේ ඉපදුනොත් ඔවුන්ටත් පින්ගන්න පුළුවන්කමක් නෑ කිය. කොච්චර තමන්ගේ ඥාතීන් පින්කං කර අනේ අපේ ඥාතීන් කිය මොන විදිහට පින්දුන්නත් ඔවුන්ට පින්ගන්න පුළුවන්කමක් නෑ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි නිතර සාගින්නෙන් පිපාසයෙන් පෙරෙන තවත් ප්‍රේත කොට්ටාසයක් ඉන්නවා කියනවා. ඔවුන් හැම වෙලාවෙම ආහාර පාන ගැන පුදුම ආසාවකින් ඉන්නේ කියන. ඒ අය තමයි තන්හට්ටික කියන ප්‍රේත කොට්ටාසේ. මුළු ශරීරයම දැවෙනවා කියනවා හරියට ගින්නෙන් පිච්චෙනවා වගේ කුසගින්නෙන් දැවෙනවා කිය. කුසගින්නෙන් දැනෙන සමහර උඩු බැලි අතට වැතිරිලා කෑ ගහනවා කුසගින්න දරාගන්න බැරු. සා පිපාසාාවෙන් මුළු ඇඟම වේලුම් කාල පිච්චෙනවා වගේ කුසගිනි වේදනා දැනෙනවා කිය. ආහාර පාන ගැන ලොකු ආසාාවක් හිතේ ඇතිවෙනවා හැබැයි කුසගිනි නිවෙන්නේ. එවැනි ප්‍රේතයන්ටත් පින්ගන්න පුළුවන්කමක් නෑ. එතකොට තන්හට්ටික කියන ප්‍රේත කොට්ටාස කෙනෙක් ඉපදුනොත් කොච්චර පින්දුන්නත් මොන විදිහට පින්කං කරත් ඒ ප්‍රේතයන්ටත් පින් අරගෙන සුවපත්වෙන්න පුළුවන්කමක් නෑ කිය. ඊළඟට ධර්මී සඳහන් වෙනවා ගින්නෙහි දවන කනුවක් වගේ වේලිලා යන ශරීරයක් ඇති සුන්නිජ්ජාමක කියලා ප්‍රේත කොටසක් ගැන සඳහන් වෙන. මේ ප්‍රේතයන්ගේ ශරීරය හරියට මුළු ඇඟම හරියට අර වේලිච්ච පිච්චිලාගිය දරකොටයක් වගේ කියන ශරීර. මුළු ඇඟම ගින්නෙන් පිච්චුනා වගේ වේලිච්ච ශරීරයක් තියෙන. සමහරුන්ට එක පාර්ට පේන්නේ මේ කනුවක් වගේ වේලිච්ච කනුවක් වගේ එහෙම ප්‍රේතයෝ ඉන්න සමහර ප්‍රේතයෝ ඉන්න විශාල ගලක් වගේ. මුළු ශරීරයේම පර්වතයක් වගේ තියෙන ප්‍රේත කොට්ටාසඉන්න. එවැනි ප්‍රේතයන් පබ්බතංග කියලා ප්‍රේත කොට්ටාසයක් වෙන සඳහන් වෙනවා හරියට පර්වතයක් වගේ කිය. සමහර අය ගලක් කියලා හිතල රැවටෙන මේ ගලේ හැඩේට ඉන්න ප්‍රේතේ. සමහරු විශාල පර්වතවලට ඇලිලා මේ පර්වත විමාන කරගෙන පර්වතයට ඇලිච්ච ප්‍රේතයෝ ඉන්නවා කිය. එවැනි ප්‍රේතයන්ටත් පින්ගන්න පුළුවන්කමක් නෑකි. එතකොට ඒ සුන්නිජ්ජාමක කියන වේලිච්ච දරකොටයක් වගේ ශරීරයක් පිහිටපු එවැනි ප්‍රේතයන්ටත් පින්ගන්න පුළුවන්කමක් නෑ. ඊළඟට ධර්මයේ සඳහන් වෙනවා තියුණු ආයුධ වගේ තමන්ගේ ශරීරයෙන් කැපෙන සමහර වෙලාවට සමහරයගේ මේ රෝම කූප තියෙන තියුණු ආයුධ වගේ හැඩෙන් කිය. ඒවැන් තමන්ගේ ශරීරයම පීඩාවට පත්වෙනවා. තමන්ගේ ශරීරයම කැපෙනවා වෙන් වෙනවා. ඒ රෝම කූප තමන්ගේ ශරීරයම පසාරු කරගෙන යනු. අත්හංග කියන ප්‍රේත කොට්ටාසය කිය. ඔබ හල ඇති ඔය පේතවත්වයේ සඳහන් වෙනවා ඒ වගේම ලක්කන සූත්‍රය
සංයුත්ත නිකායතින ලක්කන සංයුක්තේ. මේ ලක්කන සංයුක්තය සඳහන් වෙනවා එවැනි ප්‍රේතයෝග ගැන මුගලම් මහරහතන් වහන්සේ දකිනවා එවැනි ප්‍රේතයක්. දවසක් මුගලම් මහරහතන් වහන්සේ ඔය ලක්කන මහරහතන් වහන්සේ සමගම ගිජ්ජකූට පරොත්තයෙන් පහලට වඩිනකොට දකිනවා අහසේ පාවෙලා යනු අමුතුම විදිහ ප්‍රේතෙක්. මේ ශරීරයේ තියෙන රෝමකූප ඉතා තියුණු ඉන්දිකටු තුඩවල් වගේ උල් වගේ පිහිටපු රෝමකූප ඇති රෝමකූප පිරීගිය ප්‍රේතේ. විශාල දිගටි රෝමකූප කියනවා තියෙන ඒවා ඉන්දිකටු වගේ උල් වගේ තියුණුයි කියන. මේ ප්‍රේතය අහසේ පාවෙනකුට තමන්ගේම රෝමකූප අහසේ කැරකිලා අර සුළඟට හමාගෙන ගිහිල්ල වගේ එහාට මෙහාට කැරකිලා වැටිනවා තමන්ගෙම ශරීරයට වදිනවා කිය. මූනට වදිනකොට ඒ තමන්ගෙම රෝමකූපවල ඉදිකටු තුඩවල් වගේ තියෙන උල්වලින් මූුණ පසාරු කරගෙන අනි පැත්තෙන් පිට වෙනවා කිය. ඊළඟට ඒවා පපුුවට වැදුනහම් පපුුව පසාරු කරගෙන යනවා වේදනාවිදින තමන්ගෙම ශරීරයේ රෝමකූප නිසා තමන්ම පීඩාවට පත්වෙනවා කිය. කෑගගහ විලාපදිදී මේ කර්ම ගෙවගෙව අහසේ පාවිපාව යනවා කිය. එතකොට මෙවැනි අමුත්තුම විදි දැන් අපිට අහගෙන ඉන්නකොට ඉදෙනවා මෙහෙමත් ප්‍රේතියෝ මෙහෙමත් ඉන්න පුළුවන්. ඒ තමයි කර්ම විපාක ගෙවන්න ඉපදි චාමනුස්්‍යයන්ගේ ශරීර සකස් වෙන හැටි. මෙවැනි ප්‍රේතයන්ට පින්ගන්න බෑ කියන. සත්හංග කියල ප්‍රේත කොට්ටාසේ සඳහන් වෙන තියුණු කැපෙන ආවිධ වගේ නිය ඇති ඒ රෝමකූප ඇති උල් වගේ රෝමකූප ඇති ඉවැනි ප්‍රේතයන්ට පින්ගන්න පුළුවන්කමක් නෑගෙන තමන්ගේම ශරීර අවයවලින් තමන්ම පීඩාවට විඳිනවා කිය. ඊළඟට පර්වත වගේ විශාල පර්වත විමාන කරගත්ත පර්වතයට ඇලේගිය ප්‍රේතයෝ ඉන්නවා කිය. සමහර ප්‍රේතයන්ගේ මුළු ශරීරයම පිහිටලා තියෙන පර්වතයක හැඩෙන් කිය. පබ්බ තංග කියන ප්‍රේත කොට්ටාසේ. එක සිදුවීමක් සඳහන් වෙනවා කැලේ භාවනා කරන්නගේ භික්‍ෂූන් වහන්සේලා වගේ මේ මහ වනාන්තරයේ තිබ විශාල පර්වතයක්. උන්වහන්සේලා එදා මේ පර්වතය මුදුනට නැග්ග. නැගලා කීප නමක් පර්වතය උඩ භාවනා කරන්න වාඩි වෙලා පර්වතය භාවනා කර. ටික වෙලාවක් යනකොට මේ පර්වතය විශාල පර්වතය පැද්දෙනවා වගේ දැනුණ. මේ පර්වතය ඒම හෙලවෙන්න ගත්ත පර්වතය පැද්දෙනවා. උන්වහන්සේලා බයවෙලා ඉක්මට පර්වතයෙන් පහලට බැහල බලනකොට මේ පර්වතයේ හැඩෙන් ඉන්නේ විශාල ප්‍රේතේ. මේ පබ්බතංග කියන ප්‍රේතයන්ගේ සුරූපේ පර්වතයේ හැඩෙන් යුක්තයිකි. මේ ප්‍රේතයාගේ ඇහැ කන නාසය මේ මුකය මේ ශරීරය හරියට අර පර්වතයකම පිහිටලා තියෙන විදිහට පර්වතය හැඩීමයි තියත්. එතන හිටිය දිවස් ඇති භික්ෂුවක්. උන්වහන්සේ දිවසිම් බලලා මේ ප්‍රේතයට ඇහෙන විදිහට කතා කර. ඇහුව ප්‍රේතය නුඹ මේ පර්වතයක හැඩෙන් ඉන්නවා. නුඹ කොච්චර කාලයක්ද කියනවා. මේ වගේ ඉන්න. බලපු හම බුද්ධාංකුර ගානකට පෙර බුදුවරුන්ගේ ශාසනවල අකුසල් කරලා මේ වගේ ප්‍රේතයෙක් වෙලා ඉපදිලා මේ ප්‍රේතයෙක් විදිහටම අර පර්වතයක් විදිහටම දුක්විදින ප්‍රේතෙක්. ඒ වෙලාවකින අනේ ස්වාමීනී මට විශාල් පිපාසයක් දැනෙනවා කියෙන්. බොහන්සේලාට පුළුවන්නන් අර ඇත තියෙන විලකින් වතුර ටිකක් අරගෙන ඇවිල්ල මගේ මේ කට තෙමන්න කියන. අර පර්වතයම තියෙනවා යන්තම් පුංචි කටක් වගේ පිහිටලා තියෙන. උන්වහන්සේලා මොකද කරේ තමන් වහන්සේලාගේ පාත්තරවලට ගිහිල්ලා එතන තිබ විලකින් වතුර අරගෙන ඇවිල්ල මේ පර්වතයට වතුර දැම්ම කියෙන්. අර කට වගේ තියෙන තැනට. හැබැයි මේ කොච්චර වතුර දැම්මත් දිවවත් ඔහුගේ තෙමාගන්න පුළුවන්කමක් නෑ කිය. ඒ තරම් පිපාසකින් තමයිකෙන මේ පර්වතයක් වගේ ඉන්න ප්‍රේතයක් ඒ ප්‍රේතාත්මය තුළ දුක්විදින්. එතකොට අපිට පේනවා මෙවැනි ප්‍රේතයෝ ගැනත් බුද්ධ දේශනාවල තියෙනවා පබ්බ තංග කියන ප්‍රේතයෝ ගැන. ඊළඟට ධර්මී සඳහන් වෙනවා පිඹුරෙක් වගේ ශරීරයක් ඇති අහසේ පාවෙලායන ප්‍රේත කොට්ටාස ඉන්නවා කිය. එවැනි ප්‍රේතයෝ ගැන පේතවත්වේ සඳහන් වෙන අහසේ පාවිනවා කියන දවසක් මුගලන් හාමුදුරු දක්නවා යොදුන් 12ක් දික ප්‍රේතේ. දැන්නිකං හිතන්න යොදුනක් යන සැතපුම් 16. යොදුන් 12ක් දිගයි කියෙන පිඹුරේ පිඹුරු ශරීරයක් නික බැලූ බැල්මට පේන අහසේ පිඹුරෙක් පාවෙනවා. මේ පිඹුරාගේ හිසෙන් හටගන්නවා කියෙන විශාල ගිනි ජාලාවක් නැට්ට දක්වාම පිච්චීගෙන ගිනිගන්නවාක. අහසේ දරණ ගහගන්නවා දිගෑදෙනවා කැරකිනවා විලාපදිදී අහසේ ගින්නෙන් පිච්චි පාවිවී යනවාකි. එහෙම පිච්චිල අවසන් වේගෙන යනකොට ආයමත් අර පිඹුරු ශරීර ඒ විදිහටම පහළ වෙනවා කියෙන අහසේ. ආයමත් ගිනි ජාලාවක් හටගෙන ඒ ගින්නෙම තමන්ගේ ශරීරය දැවීගෙන යනවා කියෙන්.
එදා බුදුරජාණන් වහන්සේ ඔය මුල් කරගෙන අතීත කතාවක් දේශනා කරපු බොහොම ලස්සන කතාවක් පේතවත්වේ සඳහන් වෙනවා එවැනි ප්‍රේතයෙක් ගැන. එතකොට පිඹුරෙක් වගේ මෙවැනි ශරීර ඇති ප්‍රේත කොට්ටාස ඉන්නවා කියන අහසේ පාවෙන බැලූ බැල්මට පේන්නේ පිඹුරෙක් කියලා. හැබැයි මේ අමනුස්සේ පියවිය හැට පේන්නේ නැහැ. පියවිය හැට පේන්නේ පිඹුරු හැටිය තිරිසන් සත්තුනේ. එහෙම නෙමෙයි අහසේ පාවෙන ප්‍රේත කොට්ටාස ඉන්නවා කියන පිඹුරු වගේ ශරීර ඇති. එවැනි ප්‍රේතයන්ටත් පින් ගන්න පුළුවන්කමක් නැහැ කියනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා විමානවල ඉපදිලා සැපදුක් දෙකම විඳින ප්‍රේත කොට්ටාසින. ඒ අයට කියන වේමානික ප්‍රේතයෝ කියලා. මේ වේමානික ප්‍රේතයෝ සමහර එක වෙලාවකට සැප විඳිනවා. එක වෙලාවකට දුක් විඳිනවා. ඒ අයටත් පින් ගන්න පුළුවන්කමක් නැහැ කියලා. දැන් බලන්න ඔබ අහලා ඇති දවසක් කොයි වගේ ප්‍රේතෙක් මුගලන් මහරහතන් වහන්සේට මුණ ගැහුණා. මේ ප්‍රේතයා මහ වනාන්තරයක ඉන්නේ රාත්‍රී කාලේ පුරාම දෙවි කෙනෙක් වගේ සැප විඳින ප්‍රේතේ. රාත්‍රියට දිව්‍ය විමානයක් වගේ කැලේ ඇතුළේ විමානයක් පහළ වෙන. හරියට දෙවිවරු සැප විඳිනවා වගේ අර විමානය තුළ හිතන විදිහට ආහාරපාන සැප සම්පත් මේ ප්‍රේතයට පහළ වෙනවා බොහෝ සැපවිඳගෙන මේ විමානය රාත්‍රී කාලි සැපවිඳින්. හැබැයි උදෑසන අරුණෝදේ වැටෙනකොට මර විමානය අතුරු දහන් වෙනවා. ශරීරෙ වස්්‍ර අතුරු දහන් වෙනවා. මස් කඩා හැලෙන්න විශාල දුර්ගන්ධයක් ශරීරයෙන් හටගන්නකොට කර්මාන රූපිය මැවෙන ගිජුලිහිනියන් සත්‍යයන් තමන් වට කරගෙන තමන්ගේ ශරීරයම මස් කඩාගෙන කනෝ. දහවල් කාලෙ පුරාම වනාන්තරයේ කෑග ගහ විලාපදිදී අර සත්‍යයන් මස් කඩාගෙන කන සත්‍යයන්ගෙන් බේරෙන්න දුක්විදිනවා. හැබැයි දවල් කාලෙ ගෙවිල රාත්‍රී වෙනකොට ආයමත් දෙවි කෙනෙක් වගේ විමාන පහළ වෙලා සැපවිඳින. මෙවැනි ප්‍රේතයන්ට ධර්මය කියන්න වේමානික විමාන ප්‍රේතයක්. එක වෙලාවකට සැපවිදිනවා එක වෙලාවකට දුක්විනි. මුගලන් මහරහතන් වහන්සේ යනවා ප්‍රේතය. නුඹ රාත්‍රී කාලෙ දෙවි කෙනෙක් වගේ දිවිය සැපවිඳිනවා. හැබැයි දවල් කාලි බොහෝ දුක්විඳිනවා නුබේ ශරීරයම සත්‍යයන් වටකරගෙන මස් කඩාගෙන කනවා. නුඹ කෑග ගහ විලාපදිදී මේ සත්‍යයන්ගේ බේරෙන්න්න වනාන්තරයේ පුරාම දුක්විඳවිඳ දුවනවා. ඇයි මේ වගේ උපතක් ලැබුවේ. එතකොට මේ ප්‍රේතයක් කියන වනේ ස්වාමීනී මං පෙර මනුස්ස ලෝකෙ හිටි. ඒ කාලෙමන් දවල් රෑ දෙකේම දඩේ මේ ගිහිල්ලා සත්තු මරාගෙන ජීවත් වෙච්ච වැද්දෙක් කියනවා. හැබැයි කාශ්‍යප බුදුරජාණන් වහන්සේගෙන් බණහල තෙරුවන් සරණ පිහිටපු මගේ මිත්‍රයෙක් හිටිය. මේ මිත්‍රය එදා නිතර නිතර මට අවවාද කරා ඔය සත්තු මරන්න එපා ප්‍රාණඝාත කරන්න එපා දඩේ මේ යන්න එපා ඔය අකුසල් භයානකයි. හැබැයි ස්වාමීනී මං ඒක පිළි අරගෙන මගේ වැරදි වැඩ නැවැත්තුවෙන මන් දිගටම දවල් රෑ දෙකේම පවකං කර කර හිටිය. දවසක් මගේ මිත්‍රය ඇවිල්ල මාව පොරොන්දු කරගත්තා අඩුගානෙත් දවස එක වෙලාවක්කත් රෑටවත් ඔය සත්තු මරණයක නවත්තන්න. වරුවක් හරි සිල් රකින්න කියලා මාව පොරොන්දු කර. එදා මං ඒක ඒ විදිහටම අධිෂ්ඨාන කරගෙන රාත්‍රී කාලෙමං ප්‍රාණඝාතයෙන් වැලකුණ. රාත්‍රී කාලෙමන් දඩේම යනක නැවැත්තුව සත්තු මරණයක නැවැත්තුව. හැබැයි දවල් කාලෙමන් දඩේ මේ ගියා සත්තු මරමින් ජීවත් වුණා. ස්වාමීනී ඔන්න ඔය විපාකි තමයි කෙන මට මේ ලැබුණේ. රාත්‍රී කාලේ ප්‍රාණඝාතයෙන් වැලකිලා සිල් සමාදන් වෙලා අන්තිම කාලෙ හරි ප්‍රාණඝාතයෙන් වැලකිච්ච නිසා අද රාත්‍රී කාලෙමන් දිවි කෙනෙක් වගේ දිවිය සැප විඳින වකිව විමාන පහළ වෙනවා මට මේ වනාන්තරේ. හැබැයි මං එදා දවල් කාලි පුරාම ආයුධ අරගෙන සතුන්ට වදදිදී ප්‍රාණඝාතයේ දිච්ච මම අද දවල් කාලෙ මගේ ශරීරයේම මස් කඩාගෙන සත්වයන් කනවා. මගේ ශරීරයේ මස් කඩා හැලෙනවා. දවල් කාලි පුරාම මං විශාල දුකක් විඳිනවා. ස්වාමීනී මම එදා කරපු අකුසලේ විපාක මං ගෙවන්න ඔය විදිහට කියව. එතකොට බලන්න රාත්‍රී කාලි සිල් රැක්ක රාත්‍රී ඒක විපාකෙන් විමාන ප්‍රේතයෙක් වෙලා දෙවි කෙනෙක් වගේ විමාන මැවිල සැපවිදින රාත්‍රී කාලෙ. එදා මනුස්සලෝක ඉන්න ඇද්දී දවල් කාලි ප්‍රාණඝාතාදී අකුසල් කර කර ජීවත් වනා ඒක විපාකෙන් ප්‍රේතයෙක් හැටියට දවල් කාලි ප්‍රේතාත්මි දුක්විදින. මෙවැනි ප්‍රේතයන්ට කැන වේමානික ප්‍රේතයෝ. එවැනි ප්‍රේතයන්ටත් පින්ගන්න පුළුවන්කමක් නෑ. ඊළඟට ධර්මී සඳහන් වෙනවා බොහෝ බල සම්පන්න ප්‍රේත කොට්ටාසය. ඒ අය තමයි මහිද්දික කියන ප්‍රේත කොට්ටාසි. මේ ප්‍රේතයන්
පිංගන්න කොට සක්නෙමේ හැබැයි බොහොම බලවත් කියන. මේ ප්‍රේතයෝ කැලෑවල් වල වාසය කරන්නේ මහා වනාන්තර විමාන කරගෙන ඉන්න බලවත් ප්‍රේත කොට්ටාසයක් කියන. සමහර උක්ෂ පර්වත මහා වනාන්තර විමාන කරගෙන බොහෝ බල සම්පන්න බොහෝ හැකියාවන් ඇති ප්‍රේත කොට්ටාසයින්. එවැනි ප්‍රේතයන් මහිද්දික ප්‍රේතයන් හැටියට මේ පේතවත්වූල ධර්මයේ සඳහන් වෙන. එතකොට බලන්න මේ වගේ ප්‍රේත කොට්ටාස ගණනාවක් ගැන දේශනාවල තියෙනවා. මේ කියපු ප්‍රේත කොට්ටාස එකකවත් ප්‍රේතියු පින්ගන්නේ නෑ. අපි කොච්චර පින්කං කර අනේ අපේ ඥාතියෙන් සුවපත්තේවා සූපත්තේවා සාපිපාස් හාතමිදේවා සුවපත්තේවා කිය පින්කං කරත් මේ කියපු ප්‍රේත කොට්ටාස්වල උපදින ප්‍රේතයන්ට පින්ගන්න පුළුවන්කමක් නෑ. ඒනම් පින්ගන්නේ කවුද කියලා ඔබට හිතෙන්න පුළුව. පිංගතුනේ පින්ගන්න පුළුවන්කම තියෙන්නේ ප්‍රේත කොට්ටාස අතර ඉන්නවා පරදත්තූප කියල ප්‍රේත කොට්ටාසය. අන්නේ ප්‍රේතයෝ හැම වෙලාවෙම අනේ අපේ ඥාතීන් දැන් අපිට පින්දෙයි දැන් අපිට පින්දෙයි. අනේ අපිෝ සිහිපත් කළ දැම් පිනක් කරයි දැම් පිනක් කරයි කියලා අනුන්ගේ පින්ගන්න බලාගෙනම ඉන්න. එවැනි පරදත්තූප කියන ප්‍රේතයන්ට ඥාතීන් දෙන පින අරගෙන සුවපත්වෙන්න පුළුවන් කියන. අන්නේ ප්‍රේත කොට්ටාස ඉපදුනොත් විතරක් එවැනි ප්‍රේතයන්ට පින් අරගෙන සුවපත්වෙන්න පුළුවන්. එතන සුවපත්වෙනවා කියන්නේ ඒ ප්‍රේත ආත්මය තුළ පිපාසෙන් හිටියන ටික කාලයක් පිපාසයක් නැතුව පැම්පොකුණු පහළ වෙනවා. සමහරුන්ගේ පිපාසෙ සංසිදෙනවා. ඊළඟට කුසගින්නෙන් වේදනාව හිඳ විද හිටියනං අර පිනේ විපාක පවතින තාක්කල් ටික කාලයක් යනක ආහාර පාන පහළ වෙන කෑමබීම පහළ වෙන කුසගිනි වේදනා නිවෙනවා. ඊළඟට වස්ත්‍ර නැතුව හිටියනම් වස්ත්‍ර පහළ වෙන ඔච්චර. විමාන පහළ වෙන සමහර වෙලාවට තමන්ට ඉන්න විමානයක් පහළ වෙන. ඒ අරන්න අපිට ඕන විදිහට ප්‍රේතයන්ව දිවිය ලෝක යවන්නවත් අපිට ඕන විදිහට මනුසලෝක කොහෙ අරි අපි දන්න තැනක උපද්දවන්නවත් එහෙම පුළුවන්කමක් අපිට බෑ. තම තමන් රැස්කරගත්ත කර්ම අරගෙන තම තමන් සංසාර යන ගමනක් තියෙන් ප්‍රේතාත්මය තුළ තාවකාලික සැපයක් ලබල දෙන්න පුළුව. ඒ අරන්න අපිට පින්දීලා ඔහු අපිට ඕන තැන්වල යවන්න පුළුවන්කමක් නෑ. හැබැයි පිහතුනි අපි පින් දෙනකොට ඒ පින් අරගෙන සමහර වෙලාවට සමහර ප්‍රේතියම් පින් අනුමෝදං වෙනකොට තමන්ගේ පින බලවත් වෙලා හොඳ පිනක් මතු වෙලා එතනින් චුත වෙලා සුගති යන්නත් පුළුවන්කම තියෙන. හැබැයි එහෙම වෙන්නේ තමන්ගේ පෙර පිනක් හොඳට මතු වෙලා ආවොත් තමයි එතනින් චුත වෙලා පින බලවත් වෙලා යන්න. ඒ අරෙන් අපිට ඕන විදිහට සංසාර ගමන තව කෙනෙක්ගේ තීරණය කරලා තව තැන්වල උපද්දවල අපිට ඕන විදිහට විඤ්ඥානයක් සසර යවන්න පුළුවන්කමක් නෑ. අන්නේ නිසා ඔබට මේ ප්‍රේතයන් ගැන ප්‍රේතාත්ම ගැන පින් ලැබෙන හැටි මේ ගැන මේ දේශනාවල් අහගෙන ඉන්නකොට සංසාරි ගැන විශාල බයක් ඇතිවෙන්නට ඕන. බැරිවෙලාවත් අපි මරණයට පත්වෙලා ධර්මයක් අවබෝධ කරගන්න නැතුව ජීවත්වීම තුළ මෙවැනි ප්‍රේත කොට්ටාසක ඉපදුණු කාගෙනන් රැකවරණයක් අන්නේ විදිහට හිතන්න ඔබ කොච්චරනම් මෙවැනි ප්‍රේත කොටස් වල සසර දුක්විඳ ලැද්ද. ඒ නිසා මේ ලැබිච්ච මනුස්ස ජීවිතය තුළ අප්‍රමාදී වෙන්න අප්‍රමාදීව ධර්මී දියුණු කරගන්න උත්සාහගන්න. තිය නිසා ඔබ හැම දෙනාටම මේ ලැබිච්ච මනුස්ස ජීවිතය අවසන් වෙන්න පෙර සද්ධාදී ගුණ ධර්ම දියුණු කරගෙන උතුම් වූ ධර්මයම අවබෝධ කරගන්නම වාසනාව ලැබේවා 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 කියලා අපි ඔබ හැම දෙනාටම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා.